සුබ දවසක් සියලු දෙනාටම SL online bro academy SL Euro bro විදිහට ගොඩක් දවස් ගොඩක් කට්ටිය බලන් හිටපු මේ opportunity සාදරයෙන් පිළිගන්නවා සියලු දෙනාවම Adobe Premiere Pro සිංහල medium master course එකට ගොඩක් කට්ටියන්ට ලොකු ප්‍රශ්නයක් වෙලා තිබුණා video editing process එක learn කරන්න කැමති. හැබැයි සිංහල මාධ්‍ය උපයෝගී කරගෙන video editing process එක learn කරන්න real place එකක් නොතිබුණ එක. ඒකට දෙන්න පුළුවන් realම විසඳුමක් විදිහට මේ master course එක ඇතුලේ අපි කතා කරලා තියෙනවා Adobe Premiere Pro video editing process එක A to Z. එහෙම නැත්නම් basic level එකේ ඉඳන් advanced level එකට හැම step එකක්ම step by step මේ master course එක ඇතුලේ අපි කතා කරලා තියෙනවා. ඒ වගේම මේ master course එක ඇතුලේ ඔයාට learn කරන්න පුළුවන් video editing process එක A to Z. video editing process එක ඇතුලේ අපි කතා කරන basic video editing, ඒ වගේම video effect, ඒ වගේම video transitions, ඒ වගේම video speed, ඒ වගේම green screen video එකක් කොහොමද වැඩ කරන්නේ, එහෙම නැත්නම් creative video editing කොහොමද කරන්නේ කියන දේ ඔයාට basic level එකේ ඉඳන් advanced level එකට මේ master course එක ඇතුලේ learn කරන්න පුළුවන්. ඒ වගේම video editing process එකේ video edit කරනවා වගේම audio editing process එක A to Z ඔයාට learn කරන්න පුළුවන්. audio editing process එක වගේම video editing process එකේ main part එකක් වෙන color corrections, color gradients කොහොමද අපි වීඩියෝ එකක් ඇතුලේ හරියට edit කරන්න කියන දේ ඔයාට learn කරන්න පුළුවන්. ඒ වගේම අපි video editing process එකට use කරන titles එහෙම නැත්නම් graphic අපි කොහොමද හරියට title and graphic video editing process එකට use කරන්න කියන දේ A to Z ඔයාට learn කරන්න පුළුවන්. ඒ වගේම අපි කොහොමද high quality video එකක් export කරගන්න කියන දේත් ඔයාට මේක ඇතුලේ A to Z learn කරන්න පුළුවන්. වගේම මේකේ තියෙන විශේෂත්වය තමයි මේ master course එකේ හැම lesson එකක්ම 100% practical lesson වලින් තමයි conduct කරන්නේ. ඒ වගේම additionally ඔයාට theoretical part එක learn කරන්න ඕනේ කියලා හිතනවා නම් මේකේ add කරලා තියෙනවා additionally theoretical part එකක්. මේ master course එක completely හදලා තියෙනවා Adobe Premiere Pro එහෙම නැත්නම් video editing process එක practically වගේම theoretically දැනගත යුතු සියලුම දේවල් මේකට include කරලා තමයි අපි හදලා තියෙන්නේ. අදින් පස්සේ ඔයාලට learn කරන්න පුළුවන් මෙන්න මේ master course එක ඇතුලේ. ඔයා මේ වෙද්දින් කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක් නම් video editing process එකට කිසිම ගැටලුවක් නැහැ. මොකද මේ master course එක සම්පූර්ණයෙන් basic level එකේ එහෙම නැත්නම් sequence එකක් open කරන තැන ඉඳන් video එකක් export කරන තැන දක්වා A to Z කතා කරලා තියෙනවා හැම step එකක්ම. ඒ නිසා video editing process එක දන්නේ නැති කෙනෙකුට උනත් අදින් පටන් අරන් ඔයාට පුළුවන් මේ master course එක ඉවර වෙද්දී මේ video editing process එක ඇතුලේ advanced මට්ටමට ඔයාට එන්න. ඒ විදිහට හැම step එකක්ම හැම lesson එකක්ම මේ විදිහට plan කරලා තියෙනවා. ඔයාට අවස්ථාවක් තියෙනවා අද ඉඳන් මෙන්න මේ master course එක ඇතුලේ මේ හැම practical lesson එකක්ම learn කරන්න Adobe Premiere Pro video editing සම්බන්ධව මේ විදිහට launch කරලා තියෙනවා. සියලු දෙනාටම ආරාධනා කරනවා වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master course එකේ link එක. චුට්ටක් ගිහිල්ලා බලමු. මොකද master course එකේ launching එකත් එක්ක master course එකට දවස් 5ක discount එකක් offer වෙලා තියෙනවා. ඒ වගේම එහෙම නැත්නම් Premiere Pro master course එකේ launching එකත් එක්ක ඉතිරි master courses වලටත් ඒ පරිදිම මේ discount එක apply වෙලා තියෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ හැම master course එකේම discount link එක. එහෙම නැත්නම් discount link එකෙන් ගියාට පස්සේ මේ හැම master course එකටම මේ දවස් 5 discount price එක ඔයාලට ගන්න පුළුවන්. ඒ opportunity එකක් තියෙනවා. mainly මේ විදිහට අපි launch කරලා තියෙනවා අපේ new master course එක Adobe Premiere Pro A to Z video editing process එක learn කරන්න පුළුවන් එකම place එක. මේ වෙද්දී මේ විදිහට launch කරලා තියෙනවා. අද පුළුවන් ගිහිල්ලා ඔයාලා ඔක්කොටම join වෙන්න. අද ලොකු විස්තරයක් කතා කරන්නේ. ඔයා චුට්ටක් ගිහිල්ලා බලන්න. මේක ඇතුලේ ඔයාට මොනවා හරි එහෙම නැත්නම් Premiere Pro master course එක ඇතුලේ ඔයාට අද මොනවාද මම මේ විදිහට දෙන්න පුළුවන් උපරිමයටම දීලා තියෙන්නේ. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වල link එක. අපි ඉස්සරහට කතා කරමු මේ master courses එකෙන් ඔයාට මොනවද කරන්න පුළුවන් කියන දේ.